දැකීමක් 981 අවුරුද්දේ ඉරකට තිබිච්ච ආණ්ඩුව මාව මාරු කරලා යවනවා. අර ගහක් ගලවනවා වගේ විසි කරලා දානවා මොණරාගල. අවුරුදු 5කට කිට්ටු කාලයක් මම මොණරාගල රාජකීය විද්‍යාලයේ සේවය කරා. ඉස්කෝලේ ඇවිල්ලා මම මගේ නවාතැනට යන්නේ මොණරාගල කච්චේරි පරිශ්‍රය උඩින්. දවසක් යනකොට කච්චේරි වට කරලා ලොකු සෙනගක් උද්ඝෝෂණයක දෙනවා. ඒගොල්ලන්ගේ අතේ සටන් පාට පුවරු දීලා තිනවා, ඒවයි දීලා තිනවා. අපේ මුතුන් මිත්තන්ගේ යටකට වැරළෝ ඉඩම් බහුජාතික සමාගම් වලට උක්වවන්න පවරා දෙන්න එපා කියන ඉල්ලීම. ඒ කාලේදී පිටාණ්ඩුව එහෙම වැඩක් කරන්න හැදුවා. බුකටේට් කියන සමාගමට අක්කර 84000ක් දෙන්න සූදානම් කරලා තිබුණා. ඒ බුකටේට් සමාගම තමයි අද බුකර් ප්‍රයිස් කියලා සාහිත්‍ය තෑග්ගක් දෙන්නේ අන්න ඒගොල්ලෝ. ඒගොල්ලෝ තමයි ඒක දෙන්නේ. මේ මිනිස්සු උද්ඝෝෂණය කළේ එහෙම කරන්න එපා කියලා. ඔබ දන්නවා අපේ රට මුළුමනින්ම යටත් ගීතයක් වුණ වෙලාවේ 815 මාර්තු 2 වෙනිදා උඩරට කිවිසුම අත්සන් කරනවා. කිවිසුම අත්සන් කළා සමාන දෙකක් යන කලින් ඉංග්‍රීසීන් ඒකපාර්ශ්විකව මේ කිවිසුමේ වගන්ති 12ක් උල්ලංඝනය කරනවා. ඒකට එරෙහිව පැනනගෙන පළමුවෙනි ජනාරගලේ තමයි 15 වෙල්ලස්සෙන් පැනනගෙන. සාමාන්‍ය මිනිස්සු වැඩි හරියක් ආදිවාසී ජනතාව. කොහුකුමරාල, බූටෑවිරාල, ඊරිගම, කළුබණ්ඩ වගේ මේකට මුල් වෙන්නේ. පස්සේ කැප්පිටිපොළ මොනරොයිලත් මේකට එකතු වෙනවා. ඒ වෙලාවේ ලංකාව පාලනය කරපු රොබර්ට් බ්‍රවුන්රික් කියන සුදු ආණ්ඩුකාරයා යුද නීතිය පනවලා මාර්ෂල් ලෝ පනවලා නියෝග කරනවා අවුරුදු 15ට වැඩි කිසි පිරිමියෙක් වෙල්ලස්සේ ඉතිරි කරන්න එපා කියලා. ඒගොල්ලෝ 30000ක් ඝාතනය කරනවා. 30000ක් කියන්නේ 69000ට වඩා නම් අඩු තමයි. 69000ක් කලේ කවුද කියලා ඔබ දන්නවනේ. ඊට අඩු තමයි. නමුත් ඒ කාලේ ජනගහනය කොච්චරද ලංකාවේ? මිලියන 4යි, ලක්ෂ 40යි. ලක්ෂ 40කින් 30000 කියන්නේ මා ලොකු ගාණක්. වැව් 4178ක් කඩලා දානවා. වැව් මැදින් පාරවල් දානවා. ගම්මාන පිටින් ගිනි තියනවා. හරක බනපා විනාශ කරනවා. ඔය කිව්වට ඉතින් හරක ඔක්කොම මරන්න නැතුව ඇති. ටික දෙනෙක් ඉතුරු කරන්න නැති මොකද ඡන්ද ඉල්ලන්නත් කවුරු නැති වෙන එක. එතකොට බහුගේ අවුද ඇත්තයි ඡන්ද ඉල්ලන්නේ කවුද? බඩල කුමරු කිට්ටුව ගමක් තියෙනවා අලුපොත කියලා. මුළු ගවම අලු කරපු නිසා තමයි අලුපොත වෙන්නේ. ඉතිරි වෙච්ච ටික අය දෙන කුමුක්කන් ඔය දිගේ හැඩ ඔය දිගේ පල්ලයට බෑලා පානම් පත්තුවේ දිගමඩුල්ල හැංගිලා ජීවත් වෙනවා. ඒ මිනිස්සුන්ට අද තියෙන දෙමළ වාසකම් සමහර අයට කොච්චර වාසනාවක්ද මං කල්පනා කරනවා. මම වාඩි වෙන්නේ නැත්තේ මිනිස්සුත් එක්ක. මම වාඩි වෙනවා, ඒක මගේ අත්දැකීමක් වෙනවා. පස්සේ මං කල්පනා කරනවා මේක ලියන්න පුළුවන් නම් හොඳයි, කොහොමද ලියාගන්නේ? මට මතක් වෙන්නේ සබරගමුවේ සමන් දේවාලය ගැන තියෙන ජන කවිය. ඒක මෙහෙමයි. කන්ද උඩින් බැස්ස කලට පෙනේ උළු මාලිගාව, බිම්බර කුත් සෙනග ඇවිත් රෝට කෙරෙව් මාලිගාව. උදේ හවා දිස්න දිදී රන්කොත් බබලන සුභාව, ලංකාවට තිලකයක් ය සබරගමුවේ මාලිගාව. ඒ කවියේ භාෂාව මම භාවිත කරනවා. හැබැයි ආකෘතිය මං ගෙනියනවා හටන් කවිවලට. යුද්ධෙටත් ඇවිත් සිදු පිට නැවුනගලා පරංගි උන්නමුත් අවුත් කොළමට ගොඩ බැසලා, බිම්බරක් සෙනග ගැවසුණු චන්ද්‍ර සූර්යා ඉපදුණු ස්වර්ණ භූමියේ මනරම් මාලිගාව කෝ. යුද්ධෙකට ඇවිත් රුපුසෙන් සත් මුහුදු මතින් ගුවනින් කම්බි වට කළේ මනරම් මාලිගාවදෝ. විශාරද කපුගේ සංගීතවත් කොට ගැයුවා. කම්පන ප්‍රසංගයේ පුරාම මේ ගීතය ඇහුණා. අද විශාරද කපුගේ සිහිපත් කරගෙන අපි ඔහුගේ සහෝදරයාට ප්‍රේමවර්ධන කපුගේට පවරනවා ගයන්ට. මිතුරනි, සහෝදරවරුනි, දෙමාපියනි, දැන් අපි සමුගත යුතු ඇති වෙලාවයි.
ඔබ සියලු දෙනාට භාග්‍යවත් අනාගතයක් ප්‍රාර්ථනා කරන්න පුළුවන් මට්ටමක තත්ත්වයක අපේ රට තියෙනවා. එය එසේම වේවායි පතමින් මම සමුගන්නවා. බොහොම ස්තුතියි ගිහිල්ලා. Sen